ඔබ වහන්සේට මම පාද නමස්කාර කරමි. භාවනා කරන විට රහතන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. භාවනා නොකරන විට අරහතුන් වහන්සේට පළමුවද දෙවනුවද මම නමස්කාර කරමි. අනන්ත සංසාරයේ භාග්‍යවතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අනන්ත සංසාරේ භාග්‍යවතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අනන්ත සංසාරේ භාග්‍යවතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහතන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහතන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහතන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පසේ බුදුවරුන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පසේ බුදුවරුන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පසේ බුදුවරුන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අරහතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අරහතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අරහතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. අරහතුන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහතන් වහන්සේ රහත් මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහත් මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. රහත් මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න සංඝ බවට පත් වූ ස්වාමීන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න සංඝ බවට පත් වූ ස්වාමීන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න සංඝ බවට පත් වූ ස්වාමීන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සංඝ බවට පත් වූ මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සංඝ බවට පත් වූ මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සංඝ බවට පත් වූ මෙහෙණින් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න නැති හාමුදුරුවන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න නැති හාමුදුරුවන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සෝතාපන්න නැති හාමුදුරුවන් වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පැවිදි දස සිල් මාතාවන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පැවිදි දස සිල් මාතාවන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. පැවිදි දස සිල් මාතාවන්ට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක සංඝයා වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක සංඝයා වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක සංඝයා වහන්සේලාට වෙච්ච අවඩ අසාධාරණකම්. හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝයා වහන්සේලාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝයා වහන්සේලාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝයා වහන්සේලාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝ අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝ අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝ අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා සංඝ උපාසක සංඝ තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක තාත්තා සංඝ තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක සංඝ තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසිකා අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. උපාසක තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල අම්මාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. දුස්සීල තාත්තාට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. ගිහි දුස්සීල ස්ත්‍රී පුරුෂයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. ගිහි දුස්සීල ස්ත්‍රී පුරුෂයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. ගිහි දුස්සීල ස්ත්‍රී පුරුෂයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සියලු සත්වයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සියලු සත්වයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. සියලු සත්වයන්ට වෙච්ච අවර අසාධාරණකම් හිංගි හිංසා කරදර බාධක කමා වෙත්වා. මාගේ ජීවිතය භාග්‍යවතුන් වහන්සේට පූජා කරමි, පූජා වේවා, පූජා කරමි, පූජා වේවා. මාගේ විඤ්ඤාණය භාග්‍යවතුන් වහන්සේට පූජා කරමි, පූජා වේවා, පූජා වේවා. මාගේ සාපේක්ෂ විඤ්ඤාණය භාග්‍යවතුන් වහන්සේට පූජා කරමි, පූජා වේවා, පූජා වේවා, පූජා වේවා. සාධු සාධු සාධු. අවසරයි අරහතුන් වහන්සේ, ඔබ වහන්සේට මම නමස්කාර කරමි. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ.. යදිදම් චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්මාති. සාදු සාදු සාදු. අනුමෝදාමි සුවපත් වේවා. අනුමෝදාමි සුවපත් වේවා. අනුමෝදාමි සුවපත් වේවා. සියලු දෙනාම භාවනාවට සූදානම් වෙන්න නිරෝධ සමාපත්තියටම පත් වේවා කියලා ආශිර්වාද කරනවා. ඔබේ විඥානය සහ ගත සහ සාපේක්ෂක විඥානය මනාකොට මේ අනාත්මට වඩා ගන්න ඔබට සත්‍ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන සියලුම භාවනා යෝගීන්ට. ඉතින් දැන් පැය කීපයක්, පැය 4ක් 5ක් හෝ ඔබට ඉන්න පුළුවන් කාලයක් තුළ භාවනාවේ වැඩ ඉන්න. ඉතින් ඔබ වටා සකස් වෙන බලවේග දැන් ඉවත් වෙලා තිබුණොත් ඔබ භාවනා කරන විට මාරයා ඔබට බාධා කරන අවස්ථා තියෙන්න පුළුවන්. එවිට ඒ අවස්ථාවලදී ඔබ වටා මං සාපේක්ෂ විඥානය, ඔබේ සාපේක්ෂ විඥානය මං පරීක්ෂා කරනවා භාවනා යෝගී ඔක්කොගෙම. ඉතින් ඒ නිසා ගැටලුවක් කරගන්න එපා. තමන් භාවනාවට සූදානම් වෙන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.